අයිබෝවන් ඩොක්ටර් ටී channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලත් මේ දිනවල පිටරටකට යන්න අවස්ථාවක් ලබා ගන්න හිතාගෙන ඉන්නවා නම් ඒ සඳහා ඉතාමත්ම ලෙහෙසියෙන් ඇමරිකාවට යන්න පුළුවන් ක්‍රමයක් ගැන කියලා දෙන්නයි අද මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඇත්තෙන්ම ගොඩක් දෙනෙක් මේ ග්‍රීන් කාඩ් ලොටරි එක ගැන දන්නේ නැහැ. ග්‍රීන් කාඩ් ලොටරි එක කියන්නේ ඇමරිකාව හැම අවුරුද්දෙම ඔක්තෝබර් මාසේ ඒගොල්ලෝ ඕපන් කරනවා මාසයක් ලෝකේ සමහර රටවල් වල ඉන්න අයට ග්‍රීන් කාඩ් ලබා ගන්න ලොටරි එකකට ඇතුළත් වෙන්න ඇප්ලිකේෂන් එකක් දාන්න. ඇත්තටම මේක ෆ්‍රී. කීයක්වත් ඔයගොල්ලෝ මේකට ගෙවන්න අවශ්‍ය නැහැ. ඒක මම මේ දාන ඔෆිෂියල් සයිට් එකකින් දැම්මොත් ඕගොල්ලන්ට කීයක්වත් ගෙවන්න වෙන්නේ නැහැ. නමුත් DV ලොටරි කියලා ඔයාලා සර්ච් කරාම සමහර සයිට්ස් එයි සල්ලි ගන්න. ඒ වගේ සයිට්ස් වලට යන්න එපා. කෙලින්ම ඔෆිෂියල් සයිට් එකට ගිහිල්ලා ඕගොල්ලන්ට නොමිලේම මේ ග්‍රීන් කාඩ් ලොටරි එකට ඇප්ලයි කරන්නට පුළුවනි. මේ සඳහා කිසිම වියදමක් යන්නේ නැහැ. ඕගොල්ලන්ට යන්නේ මේ ෆොටෝස් ගන්න. හරියට ෆොටෝස් ගන්න යන වියදම ප්‍රමාණයි. එතකොට මේ ග්‍රීන් කාඩ් ලොටරි එකක් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඒ කියන්නේ ලොතරැයියක්. මේ ලොතරැයිය අදිනවා ඒගොල්ලෝ ඊළඟ අවුරුද්දේ මැයි මාසෙන් පස්සේ ඕගොල්ලන්ට පුළුවනි ඔයාලට මේක ඇදිලාද නැද්ද කියලා බලා ගන්න. USA වලට යන්න වල හිතන් ඉන්නවා නම් ඊටාම පහසු ක්‍රමයක්. මේක ඇත්තෙම දහස් ගාණක් කාවය අය USA වලට එනවා මේ ග්‍රීන් කාඩ් ලොටරි එක ඇදිලා. ඒ නිසා මේ අවස්ථාව මග අරගන්න එපා. ඊටාම ලෙහෙසි ඇප්ලයි කරන්න. ඒක කරන්නේ කොහොමද කියලා මම ඊළඟට ඕගොල්ලන්ට පැහැදිලි කරන්නම්. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන ක්වොලිෆිකේෂන් මොනවද කියලා මම පැහැදිලි කරන්නම්. ඒ ක්වොලිෆිකේෂන්ස් ඔයගොල්ලන්ට තියෙනවා නම් ඔයාලට අදම මේක ඇප්ලයි කරන්න පුළුවන්. මාසික කාලයක් තියෙන්නේ නොවැම්බර් 7 වෙනිදා වුණාට පස්සේ ඒගොල්ලෝ මේ ඇප්ලිකේෂන් බාරගන්නේ නැහැ. ඒ නිසා ඔයාලත් ඉක්මනින්ම ෆොටෝස් අරගෙන මම මේ කියන විදිහට ඇප්ලයි කරලා බලන්න ඕගොල්ලන්ට chance එකක් තියෙයිද කියලා. මේ තියෙන්නේ ඕගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන් සයිට් එක. dvprogram.state.gov කියන වෙබ්සයිට් එකට තමයි ඕගොල්ලෝ යන්න ඕනේ. ඒක තමයි ඔෆිෂියල් වෙබ්සයිට් එක. එතකොට මේ සයිට් එකට ගියාම ඔයගොල්ලන්ට පෙනෙයි දැන් මේක ඕපන් වෙලා තියෙන්නේ ඔක්තෝබර් 4 වෙනිදා ඕපන් වුණේ. නොවැම්බර් 7 වෙනිදා දක්වා ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්නට පුළුවනි. අපි බලමු ඉස්සෙල්ලාම ඔයාලට තියෙන සුදුසුකම් මොනවද මේ සඳහා කියලා. එක සුදුසුකමක් තමයි ඔයගොල්ලෝ ශ්‍රී ලාංකිකයන් වෙන්න ඕනේ. අනිත් තවත් රටවල් තියෙනවා නමුත් මම මේ ශ්‍රී ලංකාව ගැන කතා කරන්නේ. ශ්‍රී ලාංකිකයෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ශ්‍රී ලංකාවේ ඉපදිලා හරි එහෙම නැත්නම් රෙජිස්ටර් වෙලා හරි ශ්‍රී ලාංකික කෙනෙක් වෙන්න ඕනේ. ඕනම රටක දැන් මේ වෙලාවේ ඉන්න පුළුවන්. නමුත් ශ්‍රී ලාංකිකයෙක් වීම වැදගත්. ඊට පස්සේ බලමු ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි educational qualifications මොනවද ඕන කියන එක. මේ සඳහා ඒගොල්ලෝ ඉල්ලන්නේ high school diploma එකක් අඩුම වශයෙන් තියෙන්න ඕන කියලා. high school diploma එක කියන්නේ ලංකාවේ විදිහට ගත්තොත් ඕගලන්ට A level වැඩ 3ක්වත් පාස් වෙලා තියෙන්න ඕනේ. ඔයාලට A level වැඩ 3ක් නැත්නම් ඒ ගැන worry වෙන්න එපා. ගොඩක් අය A level නැති අය vocational school එකකට ගිහිල්ලා අඩුම ගානේ අවුරුදු 2ක කෝස් එකක් කරලා ඊට අදාළව මොනවා හරි අවුරුදු 2ක් ජොබ් එකක් කරලා තියෙනවා නම් ඒ අයටත් මේ සඳහා ඇප්ලයි කරන්න පුළුවනි. වොකේෂනල් ස්කූල් එකක් කියන්නේ ඔයගොල්ලෝ දන්නවා NTT කෝස් එකක් වගේ හරි සමහර අය මොන්ටිසෝරි කෝස් කරනවා අවුරුදු 2කේ. ඒක කරලා අවුරුදු 2ක ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඒක ඒගොල්ලෝ අර හයි ස්කූල් ඩිප්ලෝමා එකට සමානයි කියලා ගණන් ගන්නවා. ඒ අයටත් ඇප්ලයි කරන්න පුළුවනි මේ සඳහා. ඊළඟට ඔයගොල්ලන්ගේ නම පාස්පෝර්ට් එක ඔයා දාන විදිහට දාන්න ඕනේ. මේලින් ඇඩ්‍රස් එක, බර්ත්ඩේ එක, මොන රටේද ඉපදුනේ කියන එක. එතකොට මොන රටෙන්ද ඔයගොල්ලෝ එලිජිබල් වෙන්නේ මේ වගේ විස්තර අවශ්‍ය වෙනවා. ඒවා ගොඩක් ලෙහෙසි ඔයගොල්ලෝ දන්න දේවල්. ඒ ටික මම ඇප්ලයි කරන්න ඇප්ලිකේෂන් එකට ගියාම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. දැන් ඔයාලා এডুকেෂනල් ක්වොලිෆිකේෂන්ස් ගැන ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැයි කියලා මම හිතනවා. ඊළඟට තියෙන වැදගත්ම දේ තමයි මේකට ගන්න ෆොටෝ එක හරියටම ගන්න ඕනේ. ඔයාලා නිකන් කොහට හරි ගිහිල්ලා වෙලා ඔයාලගේ කැමරා එකෙන් නිකන් ෆොටෝස් අරගෙන මේක අප්ලෝඩ් කරලා වෙලා දැම්මොත්
ඔයාලා අපරාධය ඔයගොල්ලන්ට තියෙන chance එකක් නැති කරගන්නවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ කියලා තියෙන විදිහට ෆොටෝස් ගැනීම ඉතාමත්ම වැදගත්. මේකේ මොනවද කියන්නේ? ඒක කලර් පින්තූරයක් වෙන්න ඕනේ. ඒ වගේම හොඳට ફોකස් වෙලා තියෙන්න ඕනේ. ෆොටෝ එක අඟල් 2 ෆොටෝ එකක් වෙන්න ඕනේ. ඒකේ හෙඩ් එක අඟලයි 8න් 3යි අතර වෙන්න. ඒ වගේම ඔයාලගේ මූණ හොඳට ફોකස් වෙලා තියෙන්න ඕනේ. බෑග්ග්‍රවුන්ඩ් එක නියුට්‍රල් වයිට් වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් වෙන්න ඕනේ. ඒ වගේම මූණ අඟලයි 8න් 3ක් අතර වෙන්න ඕනේ. මූණ මුළු පින්තූරෙම බැලලා තියෙන්නත් බෑ. මම උදාහරණ ඊළඟට පෙන්නන්නම්. ඒ වගේම hina වෙලා ඉන්න බෑ. නියුට්‍රල් ෆේෂල් එක්ස්ප්‍රෙෂන් එකක් තියෙන්න ඕනේ. ඔයාලට පේනවා මේ ෆොටෝ එක ගැන ගොඩක් ඒගොල්ලෝ මෙතන කියලා තියෙනවා. ඒ විදිහටම ෆොටෝ ගන්න එක ඉතාම වැදගත්. මේක ඕගොල්ලන්ට ෆ්‍රී කිසිම වියදමක් නැතුව මේ USA යන්න පුළුවන් අවස්ථාවක්. ඒ නිසා මේ ෆොටෝ එක හරියටම ගන්න. ගොඩාක් ස්ටුඩියෝස් වල දැන් මේ USA වීසා වලට හරි USA green card වලට ෆොටෝ එක ගන්න කිව්වම ඒගොල්ලෝ මේ විදිහට ගන්න හරියටම දන්නවා. එතකොට ඒක අප්ලෝඩ් කරන්න ඕනේ නිසා ඔයගොල්ලෝ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකකට හරි ඊමේල් කරගන්න JPEG කියන ෆෝමැට් එකෙන්. ඒ වගේම ඒකේ සයිස් එක 240 කිලෝබයිට් වලට වඩා වැඩි වෙන්න බෑ. සමහර ඒවා තියෙනවා ගොඩාක් රෙසොලූෂන් එක වැඩි ඒවා. ඒකට වඩා ගොඩක් වැඩි වුණොත් හරියන්නේ නැහැ. ඉතින් 2x2 inches තියෙන ෆොටෝග්‍රාෆ් එකක් ඊළඟට මම කියන උදාහරණ විදිහට හරියටම ගන්න. හරියටම අරගෙන ඕගොල්ලන්ගේ විස්තර දාලා මේක ඇප්ලයි කරන්න. දැන් අපි බලමු ෆොටෝ එක්සැම්පල්ස්. මොකද මම මේ ගැන ගොඩාක් එම්ෆසයිස් කරන්නේ මේ ෆොටෝ එක ගැනීම ඉතාමත්ම වැදගත් නිසා. ඒගොල්ලෝ මේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා මෙන්න මේ වගේ ෆොටෝස් තමයි ඒගොල්ලෝ පිළිගන්නේ. ඊට වඩා දැම්මොත් එහෙම ඒගොල්ලෝ පිළිගන්නේ නැහැ. එතනින්ම ඕගොල්ලන්ගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වෙනවා. දැන් ඔයාලන්ට පේනවා මේ ෆොටෝ එක. ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක පැහැදිලි නැහැ. ඒ වගේම මේ ෆොටෝ එකත් ඇත්තම කලර් එක නෙමෙයි වෙනත් කලර් එකක් තියෙන්නේ. මේ ෆොටෝ එක හොඳයි නියුට්‍රල් බෑග්ග්‍රවුන්ඩ් එකක්. හොඳට ෆේස් එක පේනවා. කලර් එක ඒගොල්ලෝ ඕල්ටර් කරලා නැහැ. මේක පේනවා ඔයගොල්ලන්ට පිටිපස්සෙන් ෂැඩෝ එකක් තියෙනවා. ඒකත් හරියන්නේ නැහැ. ඒ නිසා මේක ගත්තොත් මේක අයි ග්ලාසස් දාලා තියෙන්නේ කන්නඩි දාලා ගන්න එපා කියලා තියෙනවා. මේ ෆොටෝ එක හොඳයි. මේ ෆොටෝ එකත් හොඳයි. මූණ හරියටම අර අඟල් ගන්නට තියෙනවා ඒකේ. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් එක නියුට්‍රල්. මේ ෆොටෝ එකත් හොඳයි නියුට්‍රල් බෑග්ග්‍රවුන්ඩ් එකක් පිටිපස්සෙන් ෂැඩෝස් නැහැ. මූණ හරියටම ගන්නට තියෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ මේ උරහිස්සෙන් උඩට හරියට ගන්න ඕනේ ෆොටෝ එක. මේක හරි නැහැ. මොකද මේකෙත් තියෙනවා ෂැඩෝ එකක්. දැන් ඔයගොල්ලන්ට මේ උදාහරණ වලින් පේනවා හොඳ ෆොටෝ එකක් මොකද්ද නරක ෆොටෝ එකක් මොකද්ද. මේකත් හරි නැහැ. මොකද බෑග්ග්‍රවුන්ඩ් එක හරි නැහැ. එයා hina වෙලා ඉන්නේ බබා. ඒ වගේම මේ ෆොටෝ එක හොඳ නැහැ. මොකද මූණ කියනකට වඩා ලොකුවට ෆොටෝ එක පිරিলা මූණෙම. එතකොට ඒකත් හරි නැහැ. ඒක අඟලයි 8න් 3ක් විදිහට තමයි තියෙන්න ඕනේ. මේ ෆොටෝ එකත් හරිය නැහැ. මොකද ඒගොල්ලෝ ක්‍රොප් කරලා තියෙන්නේ මේ පිටුරේ. ඒගොල්ලන්ට ඒක අහු වෙනවා. බෑග්ග්‍රවුන්ඩ් එක නියුට්‍රල් වුණාට ක්‍රොප් කරපු එකක්. ඒකත් හරිය නැහැ. මේ ෆොටෝ එක හොඳයි. මේක නිකන් මූණ ඇදිලා වගේ ගිහිල්ලා ෆොටෝ එක ආපහු ඕල්ටර් කරලා තියෙන්නේ. ඒ නිසා ඒකත් ඒගොල්ලෝ පිළිගන්නේ නැහැ. ඕගොල්ලන්ගේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් වෙයි. මේ විදිහට දැම්මොත්. මේකත් හරිය නැහැ. මොකද ඒකට හේතුව කොණ්ඩේ මූණට වැටලා තියෙන්නේ. මේ වගේ එකක් හොඳට මූණ පේනවා. මේක හරිය නැහැ. මොකද කෙලින්ම කැමරා එක දිහා බලාගෙන නැහැ. මේකත් හොඳ නැහැ. මොකද ගොඩාක් hina වෙලා ඉන්නේ. ඒ වගේ වත් රිජෙක්ට් වෙනවා. මේ විදිහ මූණ පැත්තකට හරලා වල හරියන්නේ නැහැ. කන් දෙකම පේන්න ඕනේ. මේකවත් හොඳ නැහැ. ඔයගොල්ලන්ට තේරෙන්නේ ඇයි කියලා. මේකේ ඇස් වහගෙන ඉන්නේ ඒකත් රිජෙක්ට් වෙයි. මේ වගේ ෆොටෝ එකක් හොඳයි මූණ හරියට පේනවා. මේක හරිය නැහැ මොකද මූණේ භාගයක් වැහිලා තියෙන්නේ. ඒ විදිහට බබාලයි කටේ අර සූපුවක් වගේ දෙයක් තියෙන්නත් හරිය නැහැ. මේකෙන් මූණ වැහිලා තියෙන්නේ ඒ ෆොටෝ එකත් හොඳ නැහැ. මේ කැප් එකක් දාලා ගන්න එපා. මූණ මේ විදිහට වැහෙන විදිහට කොණ්ඩෙන් ගන්න එපා. මේ ෆොටෝ එක හොඳයි මූණ හරියට පේනවා ඇස් දෙක පේනවා.
මේක හරිය නැහැ මොකද බිත්තිය ඔයගලන්ට පේනවා බිත්තියක් වගේ එකක් බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන්නේ. ඒකත් හරිය නැහැ මොකද නියුට්‍රල් බෑග්ග්‍රවුන්ඩ් එකක් නෙමෙයි. මේක ජනේලයක් වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක්. ඒක හරිය නැහැ. මේ විදිහේ ෆොටෝස් හොඳයි. මේ විදිහේ ෆොටෝස් හරිය නැහැ. බබාලගේ පින්තූර අපට අවශ්‍යයි මේ සඳහා. මේ ෆොටෝ එක හොඳයි. මේක බ්ලර් නිකන් ෂැඩෝ එකක් තියෙනවා යාගේ මූණේ. ඒකත් හොඳ නැහැ. මේ ෆොටෝ එක හොඳයි. මේක බබා වෙන පැත්තක බලන් ඉන්නේ. මේ ෆොටෝ එක හොඳයි. මේ විදිහේ ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස් තියෙනවා හරිය නැහැ. මේ ෆොටෝ එක හොඳයි. ඔයගලන්ට පේනවා දැන් කොයි විදිහේවද හොඳ කොයි විදිහේවද පිළිගන්නේ නැත්තේ කියලා. ඒ නිසා ඔයාලත් මේ විදිහට හොඳ ෆොටෝ එකක් ගන්න නියුට්‍රල් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන මේ කියලා තියෙන විදිහට ස්ටුඩියෝ එකට ගිහිල්ලා ෆොටෝ එකක් ගන්න. ඒකට ඇත්තටම වියදම් කරන ගාන වර්ත් පොඩි ගාණක් ඔයගලන්ට යන්නේ. ඊට අමතරව ඔයගලන්ට කිසිම වියදමක් යන්නේ නැහැ. දැන් අපි බලමු කොහොමද මේකට ඇප්ලයි කරන්න කියලා. මේ begin entry කියන එක දැන් අපි ක්ලික් කරමු. ක්ලික් කරාම ඔයගලන්ට ඇප්ලිකේෂන් එක එනවා. මේ වෙනකොට ඔයගොල්ලෝ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරලා තියාගන්න ඕනේ. එතකොට මේ විදිහේ ඔයගලන්ට මේක වෙරිෆයි කරන්න එනවා. මේ තියෙන මොකක් හරි එන අංකයක් හරි මොන හරි ආවොත් ඒක මේකට දාලා වෙරිෆයි කරන්න. ඊට පස්සේ ඔයගලන්ට එනවා entrant information. එතකොට last name එක ඉස්සෙල්ලාම දාන්න. ඔයගොල්ලෝ passport එක හරි passport එක හදන්න ඉන්නවා නම් හරි ඒකේ last name එක දාන විදිහට මෙතන last name එක දාන්න. first name එක දාන්න. දාලා middle name එක දාන්න. ඔයාලට පුළුවන් තරම් දැන් ගොඩක් අයගේ නම් ගොඩාක් තියෙනවා. ඒ හින්දා first name එකට පුළුවන් තරම් දේවල් ඔයගලගේ වාසගම එක්කම තියෙනවා නම් පුළුවන් තරම් මේකේ fill කරන්න පුළුවන් තරමට දාන්න. ඊට පස්සේ ජෙන්ඩර් එක අහනවා සෙකන්ඩ් එකෙන්. ඔයා මේල්ද ෆීමේල්ද කියලා ඒක සිලෙක්ට් කරන්න. ඊළඟට බර්ත්ඩේ එක අහනවා. බර්ත්ඩේ එක හොඳට මතක තියාගන්න month day year කියලා තමයි මේකේ තියෙන්නේ. ඉස්සෙල්ලාම දාන්න ඕනේ month එක. සාමාන්‍ය ලංකාවේ day month year කියන විදිහට තමයි තියෙන්නේ. නමුත් month එක දාන්න. ඊළඟට day එක දාන්න ඉපදුණු දවස. ඊළඟට ඉපදුණු අවුරුද්ද දාන්න. ඊට පස්සේ අහනවා මොන සිටි එකේද ඔයා ඉපදුනේ? එතකොට සිටි එක දාන්න. ඊට පස්සේ අහනවා මොන කන්ට්‍රි එකේද ඔයා ඉපදුනේ? ශ්‍රී ලංකා කියලා දාන්න. ශ්‍රී ලංකාවේ ඉපදුනා නම්. ඊට පස්සේ අහනවා ඔයා එලිජිබල් වෙන්නේ මොන කන්ට්‍රි එකෙන්ද කියලා. එතකොට ඒ බර්ත් එක කන්ට්‍රි එකෙන් මනම් එලිජිබල් වෙන්නේ ශ්‍රී ලංකාවෙන් නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ ශ්‍රී ලංකා කියන එක. එතකොට years කියලා මෙතන දාන්න පුළුවනි. ඊළඟට ෆොටෝග්‍රාෆ් එක ඉල්ලනවා. එතකොට ඔයාලා මෙතනින් තමන්ගේ ෆොටෝ එක සිලෙක්ට් කරලා ඒ ෆොටෝ එක ඒකට අප්ලෝඩ් කරන්න. ඒකේ ප්‍රොපර්ටිස් වලට ගියාම ඔයගලන්ට පෙනේ මේ 600 and 600 pixels වලට දාලා තමයි තියෙන්නේ මේ ෆොටෝ එක. කිලෝබයිට් ගාන මේකේ අඩුයි. ඊට පස්සේ ඒක සිලෙක්ට් කරන්න. එතකොට මෙතෙන්ට ෆොටෝ එක වැටේ ඔයගොල්ලන්ගේ. ඊළඟට දාන්න ඔයගොල්ලන්ගේ ඇඩ්‍රස් එක. තමන්ගේ ගෙදර ඇඩ්‍රස් එක මෙතන ෆිල් කරන්න. ඊට පස්සේ ඔයාලා ගොඩක් දැන් postal code එක දාන්න. ඊට පස්සේ country එක දාන්න. ඊට පස්සේ ඔයගලන්ට ඊළඟ section එකෙන් අහනවා ඔයාලා දැන් ඉන්න country එක මොකක්ද කියලා. එතකොට සමහර අය දැන් ලංකාවේ ඉපදිලා වෙන රටක ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවනි. දැන් ඉන්නේ වෙන රටක නම් ඒ රට දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔයාලට අහනවා ඊමේල් ඇඩ්‍රස් එකක්. මතක් කරලා මේ ඊමේල් ඇඩ්‍රස් එක ඔයාලා නිතරම පාවිච්චි කරන ඊළඟ අවුරුද්දේත් ඔයගොල්ලන්ගේ තියෙනවා කියලා හිතන ඊමේල් ඇඩ්‍රස් එකක් දාන්න. මොකද මේකට තමයි ඔයගොල්ලෝ සිලෙක්ට් කරගත්තද නැද්ද කියලා වෙලා ඒ ඉන්ෆර්මේෂන්ස් එන්නේ සිලෙක්ට් කරගත්තට පස්සේ. ඊළඟට මෙතනින් අහනවා ඔයගොල්ලන්ගේ এডুকেෂනල් ක්වොලිෆිකේෂන් මොනවද කියලා. මම මෙතන දානවා වොකේෂනල් ස්කූල් කියලා වෙලා. මොකද අපි හිතමු කාට හරි A level නැත්තම් වොකේෂනල් කියලා දාන්න පුළුවන් මොන්ටිසෝරි කෝස් එකක් වගේ මොන හරි කෝස් එකක් කරලා තියෙන කෙනෙකුට අවුරුදු 2ක කෝස් එකක් කරලා එක්ස්පීරියන්ස් තියෙනවා නම් A level නැතත් ඕගලන්ට ඇප්ලයි කරන්නට පුළුවනි. ඊට පස්සේ හයි ස්කූල් ඒ කියන්නේ හයි ස්කූල් A level තියෙනවා නම් හයි ස්කූල් ඩිග්‍රී කියලා දාන්න. හයි ස්කූල් කියලා ඒගොල්ලෝ කියන්නේ මේ A level වලට. ඊළඟට ළමයි ඉන්නවද නැද්ද කියලා අහනවා. ළමයි නැහැ කියලා මම මෙතන දැම්මේ. එතකොට
තමන්ගේ එන්ට්‍රන්ට් ඉන්ෆර්මේෂන් විතරයි මෙතන තියෙන්නේ. දැන් මේ විදිහට ෆිල් කරගත් එක මම print කරගන්නවා PDF ෆයිල් එකක් විදිහට. ඒ කියන්නේ එතකොට ඔයාලා දන්නවා ඇත්තට මොනවද මේකේ ෆිල් කරේ කියලා. මොකද ඒ ඉන්ෆර්මේෂන් අවශ්‍යයි ඊළඟ මැයි මාසේ මේකට සිලෙක්ට් වුණාද නැද්ද කියලා දාන්න. ඒ නිසා ඒක ෆිල් කරලා තියාගන්න එක ඉතාම වැදගත්. ඊට පස්සේ මේ දාලා තියෙන ඉන්ෆර්මේෂන් හරියටම හරිද කියලා වෙරිෆයි කරලා ඔයගොල්ලන්ට පුළුවනි සබ්මිට් කරන්න. සබ්මිට් කරාම මේ විදිහේ සබ්මිෂන් කන්ෆර්මේෂන් එකක් ඔයගොල්ලන්ට ලැබෙනවා එන්ට්‍රි කියලා. මේක ඉතාම වැදගත්. මෙතන අංකයක් තියෙනවා. ඒ අංකයයි ඔයගොල්ලන්ගේ ලාස්ට් නේම් එකයි බර්ත් ඉයර් එකයි අවශ්‍ය වෙනවා. ඊළඟ මැයි මාසේ ඔයගොල්ලෝ සිලෙක්ට් වුණාද නැද්ද කියලා මේ සයිට් එකට ඇවිල්ලා බලා ගන්න. ඒ නිසා මේ ඉන්ෆර්මේෂන් ටික එක්ක ඔයගොල්ලෝ කොහෙන් හරි තැනකින් නම් මේක සබ්මිට් කරේ කම්පියුටර් සෙන්ටර් එකකින් වගේ නම් මේක ඔයගොල්ලන්ට print out එකක් ගන්න කියන්නේ. එහෙම නැත්නම් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඒක ඔයාලට ඊමේල් කරන්න කියනවා. කොහොම හරි මේක දෙතුන් විදිහකින් සේව් කරලා තියාගන්න. ඔයගොල්ලන්ට පේනවා මෙතන confirmation number කියලා තියෙනවා. ඒ confirmation number එක ඊටාම වැදගත්. ඔයාලට ඊළඟ අවුරුද්දේ මේ හම්බුණා නැද්ද කියලා බලන්න. නැත්තම් ඔයාලට ඊමේල් එකක් එන්නේ නැහැ. ඔයගොල්ලෝ සිලෙක්ට් වුණාද කියලා තමන්ම සිලෙක්ට් කරුණාද කියලා බලන්න ඕනේ. බලලා ඊළඟට තියෙන ස්ටෙප්ස් වලට ගිහිලා තමයි තමන් මේ green card එකට ඊළඟ ස්ටෙප්ස් වලට යන්නේ. ඒ නිසා මේ කන්ෆර්මේෂන් එක මතක් කරලා ඔයගොල්ලෝ සේව් කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා කොච්චර පහසුයිද කියලා මේ green card lottery එකට apply කරන්න. ගොඩාක් දෙනෙක් apply කරලා ඉවරලා මේ විදිහට USA වලට එනවා. ආවහම ඔයගොල්ලෝ green card එක ඇවිල්ලා තියෙන නිසා ඉතාලම පහසුවෙන් ඔයගොල්ලන්ට ජොබ් එකක් හොයාගන්න පුළුවනි. හොඳ ජීවිතයක් ගත කරන්න පුළුවනි. ඒ නිසා ඔයාලත් අදම මේකට ඇප්ලයි කරලා නැත්නම් green card lottery එකට ඇප්ලයි කරලා ඔයගොල්ලන්ට chance එකක් තියෙනවද කියලා බලන්න. එහෙමනම් මේ වගේ වීඩියෝ එකකින් නැවතත් අපි හම්බ වෙනතුරු ඔබ සැමට අයබෝවන්.